ඊශ්‍රායලය සහ පලස්තීනය අතර යලිත් වතාවක් ගාසා තීරය උණුසුම් වී පවතිනවා. මේ මොහොතවනේට වාර්තා වන්නේ ගාසා තීරයට යලිත් වතාවක් ඊශ්‍රායල ආරක්ෂක විධිවිධාන හිමන් දෙතර ඊශ්‍රායල් ඩිෆෙන්ස් ෆෝස් එක ගුවන් ප්‍රහාර එල්ල කර ඇති බවයි. ඒ අනුව මේ වෙද්දී හමාස් සංවිධානය ප්‍රකාශ කර තිබෙනවා 11 දිනකු පලස්තීන ජාතිකින් තුවාල ලබා ඇති බවට මේ පවතින තත්ත්වයට. කෙසේ වෙතත් ඊශ්‍රායලය සහ පලස්තීන අතර මෙම ඝට්ටනයට හේතු සාධක වී තිබුණේ විරෝධතා පැවතුණා ගාසා තීරය ආශ්‍රිතව ඒ හා සමානවම යලිත් වතාවක් ගිනිදැල් වූ බැලූණු නිසා ඊශ්‍රායලය විසින් යොමු කරන ලද මේවන විට ඊශ්‍රායලයට යොමු කරන ලද මේවන විට ඊශ්‍රායලයේ රට අභ්‍යන්තරයේ ගිනි ගැනීම් දෙකක් දකුණු ඊශ්‍රායලය ආශ්‍රිතව ඇති වී තිබෙන බවට ඔවුන් තොරතුරු වාර්තා කර තිබෙනවා. ඒ අනුව සෙනසුරාදා රාත්‍රියේදී යලිත් වතාවක් ගාසා තීරයට ඉහළින් ඊශ්‍රායල ගුවන් හමුදා තමන්ගේ ගුවන් ප්‍රහාර එල්ල කිරීම සිදු කරනු ලැබුවා. ඒ අනුව හමාස් සංවිධානයේ ඉලක්ක කර ගනිමින් තමයි ගාසා නගරයේ මෙම ප්‍රහාර එල්ල කරනු ලැබුවේ. විශේෂයෙන්ම ඊශ්‍රායලයේ දකුණු කොටසට තමයි මේ බැලූන් පතිත වී තිබුණේ. ඒ ඔස්සේ ගිනි ගැනීම් හටගෙන තිබෙන බවටත් වගා හානි සහ දේපළ හානි සිදු ඇති බවටත් ඊශ්‍රායලය විසින් ප්‍රකාශ කර තිබෙනවා. කෙසේ වෙතත් මේ වන විට පවතින තත්ත්වයේ ගැටපිටදී ඊශ්‍රායලය සහ පලස්තීන අතර යලිත් උණුසුම්කාරී තත්ත්වයක් මේ වන විට මතුවෙමින් පවතිනවා. The violence came just days after Israel announced that it would be easing more restriction placed on the 11th following 11 day fighting in the May and would explain the entry of goods and equipment of the international civilian projects. යම් ආකාරයකින් ඊශ්‍රායලය සහ පලස්තීනය අතර වුණු භූමි ප්‍රමාණයට මේ අතරට බාණ්ඩ පැමිණීමේදී යම් සීමාවක් පැනවීම සඳහා වුණු කතිකාවක් සිදුව තිබෙනවා. මේ සමගින් මේ විරෝධතා සහ උද්ඝෝෂණත් එක්ක ඝට්ටනය තවදුරටත් දීර්ඝ වෙලා තිබෙනවා. කෙසේ වෙතත් අද දවසේදී වාර්තා වන තොරතුරු වලට අනුකූලව ඊශ්‍රායලය විසින් ප්‍රකාශ කර තිබෙන්නේ ඊශ්‍රායලය ප්‍රහාර එල්ල කරන ලැබුවේ මේ වන විට හමාස් සංවිධානය විසින් පුහුණු වීම සහ ආයුධ නිෂ්පාදනය සඳහා පාවිච්චි කරන ලබන ඔවුන්ගේ ස්ථාන කිහිපයකටයි. ඒ අනුව ඒවා ජබහල්යා නගරය ආශ්‍රිතව තමයි මේ ටනල්ස් පිහිටලා තිබෙන්නේ කියලා වාර්තා කර තිබෙනවා. The IDF will continue to respond forcefully against Hamas terror attempts. ඒ අනුව ඊශ්‍රායලය විසින් දිගින් දිගටම හමාස් සංවිධානයේ මත දෙන හමාසි ඒ කියන්නේ හමාස් සංවිධානයේ මේ ත්‍රස්ත ක්‍රියාකාරකම් වලට එරෙහිව ක්‍රියාත්මක වන බව ඔවුන් ප්‍රකාශ කර තිබෙනවා. ඒත් එක්කම මේ වන විට ප්‍රයිම් මිනිස්ටර් නෆ්තාලි බෙනට් ප්‍රකාශ කර තිබෙනවා on the way on to the plane back Israel on the tarmac at joint base and Rose Prime Minister Naftali Bennett said holds Hamas responsible for what happens in the Gaza. මේ ගාසා තීරයේ සිදුවන සියලුම දේවල් වලට වගකිව යුත්තේ හමාස් සංවිධානයේ බව ඊශ්‍රායල් අග්‍රාමාත්‍ය නෆ්තාලි බෙනට් විසින් ප්‍රකාශ කර තිබෙනවා. යලිත් වතාව කෙසේ වෙතත් තවදුරටත් මේ ඊශ්‍රායලය සහ පලස්තීනය අතර මේ ගාසා තීරය තුළ විරෝධතාවය ක්‍රියාත්මක වෙමින් පවතින බවටයි වාර්තා වන්නේ. Renewing night protest in response to Israel's delay in easing the 14 day long blockade on the coastal inwell. මේ වෙද්දි වෙරළ තීරය ආශ්‍රිතව පනවා ඇති අවහිර කිරීමට එරෙහිව මේ වෙද්දි දිගින් දිගටම විරෝධතා උද්ඝෝෂණ ගාසා තීරය තුළ හමාස් සංවිධානයේ මෙහෙයවීම මත පලස්තීනය විසින් සිදු කරනු ලැබුවා. යලිත් වතාවක් ඊශ්‍රායලය සහ පලස්තීනය අතර උණුසුම් තත්ත්වයක් මේ වන විට මතුවෙමින් පවතිනවා. නිරන්තරයෙන් පලස්තීනය විසින්ද මේ ආකාරයෙන් ගිනිදැල් වූ බැලූන ඊශ්‍රායල් කලාපයට යොමු කරනු ලැබුවා. ඒ නිසා වගාහානි සහ තුවාල සිදුවීම් පිළිබඳ තොරතුරු වාර්තා වුණා. ඒට ප්‍රතිචාරය දක්වමින් තමයි මේ වන විට ඊශ්‍රායලය විසින් තමන්ගේ ගුවන් ප්‍රහාර එල්ල කර තිබෙන්නේ.